Hello my dear lovely students. ඔන්න ඉතින් අද මම පුංචි ලෙසන් එකක් ඔයාලට අරගෙන ආවා. Active voice එකේ simple past. Active voice එකේ තියෙන සරල අතීත කාලයට අදාළව පුංචි conversations ටිකක්. ඒ කියන්නේ ප්‍රශ්න සහ උත්තර මම අරගෙන ආවා. අපි බලමු. Did you have your breakfast today? ඔන්න පළවෙනියටම තියෙනවා. Did you have your breakfast today? ඔයා අද ඔයාගේ breakfast එක උදේ ආහාරය ගත්තද? Yes, I had. ඔව් මම ගත්තා. ඔයාලට කියන්න පුළුවන්. Next. Where did you go yesterday? ඔයා ඊයේ කොහෙද ගියේ? අපි උත්තර දෙන්නේ කොහොමද? I went to the park. ඔන්න පාක් එකට ගියා නම් කියන්න පුළුවන් I went to the park. මම මගේ යාළුවත් එක්ක පාක් එකට ගියා. අපි කොහොමද කියන්නේ? I went to the park with my friends. Next. What time did you wake up this morning? ඔයා අද උදේ කීයටද නැගිට්ටේ? අපිට ඉතින් අහනවනේ නේද අපි යාළුවන්ගෙන් කතා කර කර ඉන්නකොට අපි අහනවා නිතරම. ඔයා අද කීයටද නැගිට්ටේ? What time did you wake up this morning? ඔන්න ඉතින් උත්තර දෙන්න පුළුවන්. I woke up at 7 a.m. මම අද උදේ 4 නැගිට්ටා. Finally, did you finish your homework? ඔයා අද ඔයාගේ ගෙදර වැඩ ටික කරාද? ඒ කියන්නේ ඔයා ගෙදර වැඩ කරාද ඔයාගේ? Did you finish your homework? ඔයා ඔයාගේ ගෙදර වැඩ ටික කරාද? Yes, I completed it before dinner. ඔව් මම ඩිනර් එකට කලින් ඒක ඉවර කරා. සම්පූර්ණ කරා. ඔයාලට කියන්න පුළුවන්. You can practice this.